අන්න ඉතින් අපි ජර්මන් වල මියුනික් වලට ආවට අපිට ඔයාලට අපේ සිටි එක පෙන්වන්න බැරි වුණා. අද අපි යන්නේ සිටි එක බලන්න තමයි. මියුනික් සිටි එක. අපිට එකේ සිටි ටුවර් එකක් හම්බ වෙනවා. ඒක නොමිලේ හම්බ වෙන්නේ. ඒතර මෙහෙමයි කියන්නේ සිටි ටුවර්ස් ගොඩක් තියෙනවා. අපිට කැමති එකක් බුක් කරගන්න පුළුවන්. ඒක ෆ්‍රී හම්බ වෙනවා. හැබැයි ඉතින් අර ටිප්යක් වගේ සිටි එක ටුවර් එක ඉවරුනාට පස්සේ මේ අපි කීයක් හරි දෙන්න ඕනේ යාලට. එහෙම එකක් තමයි තියෙන්නේ. මොකද යාලා මං හිතන්නේ මේ ඒක නිකන් යාලගේ ටුවර් ගයිඩ්ස්ලා කරන්නේ. ටුවර් ගයිඩ්ස්ලා යාලා ප්‍රොමෝට් කරගන්න තමයි try කරන්නේ මේ ඒ ටුවර් එක ෆ්‍රී ඔෆර් කරලා. ඉතින් යා හොඳට මේකේ මියුනික් වල තියෙන ඓතිහාසික දේවල් වැදගත් තැන් පෙන්නලා ඒවා හොඳට විස්තර කරලා දෙනවා කියලා අපිට මගේ යාළුවෙක් කිව්වා මියුනික් වල ඉන්න. ඉතින් අපිත් අද බලන්න යන්න හදන්නේ ඒ ටුවර් එක යන්න තමයි හදන්නේ. ඔහොමින් අපි බලමු මියුනික් වල මොනවද ලස්සන තැන් මොනවද විශේෂ දේවල් කියලා. ඔහොම ඉන්න අපිත් එක්කම ගිහින් බලමු. ඔයා ජර්මනි IT ජොබ්යක් කරන්න හීන මොනවද? ඔයාගේ CV එක LinkedIn ප්‍රොෆයිල් එක හරියට තියෙනවද කියලා සැකයක් තියෙනවද? කොච්චර CV එක දැම්මත් HR ඉන්ටර්විව් එකට කතා කරන්නේ නැද්ද? ඉන්ටර්විව් වලට ලෑස්ති වෙන්නේ කොහොමද කියලා අවබෝධයක් නැද්ද? රීලොකේට් වෙලා කරන්න ඕනේ දේවල් ගැන ප්‍රශ්න හිතේ තියෙනවද? අපි ඔයාගේ ගැටලු වලට උත්තර දෙන්නම්. වැඩි විස්තර දැනගන්න ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ලින්ක් එක ක්ලික් කරන්න. මයින් ප්ලැට්ස් වල මේ අපිට පේන ලස්සන බිල්ඩින් එකකට කියන්නේ නොයිස් රාත්හවුස් කියලා. ඒ කියන්නේ නිව් ටවුන් හෝල් කියන එක. හැමදාම උදේ 11ටයි 12ටයි මේකේ මෙන්න මේ පේන උස ටවර් එකේ මැද්දේ තියෙන පොඩි පොඩි සොල්දාදුවන්ගේ වගේ රූප ටික හෙලවිලා බොහොම අපූර්ව ලස්සන දර්ශනයක් තියෙනවා. කියන්නේ ෂෝ එකක් තියෙනවා මෙයාලගේ හිස්ටරි එකේ මොකක් හරි යුද්ධයක් සම්බන්ධ මොනවා හරි දේවල් ටිකක් මේකේ පේනවා. මේ නගරේ නම මුන්ෂෙන්. මම ඒක ලියන විදිය මෙතනින් දාන්නම්. ඒක ඉංග්‍රීසි වලට ට්‍රාන්ස්ලේට් කරාට පස්සේ තමයි මියුනික් කියලා එන්නේ. ඒක මියුනිච් නෙවෙයි මියුනික්. මේ නිව් ටවුන් හෝල් එක ඉස්සරහා තියෙනවා මදර් මේරි ස්ටැචු එකක්. ඒ කියන්නේ මේ වර්ජින් මේරි තමයි මේ টොප් එකේ ඉන්නේ මේ ටවර් එකේ. ඒ වගේම හතර පැත්තේ සෙබළු 4 දෙනෙක් ඉන්නවා. ඒන්ජල්ලා 4 දෙනෙක් ඉන්නවා. සත්තු 4 දෙනෙක්ව පාගගෙන ඒ කට්ටියව দমনය කරන්න try කරනවා. මේ හතර පැත්තේ හතර කොනේ ඉන්න මේ සත්තු 4 දෙනා මියුනික් නගරයේ තියෙන තර්ජනය නිරූපණය කරනවා කියලා කියනවා. මේ සිංහයාගෙන් මේ නගරයට තියෙන යුද්ධ තර්ජනය ඒ වගේම මේ කොකට්‍රේස් කියලා කියන මේ කොකට්‍රීස් කියලා කියන්නේ බයිබලයේ එන මොකක් හරි මිතොලොජි සතෙක්. ඒ සතාගෙන් වසංගත වගේ දේවල් නිරූපණය කරනවා කියලා කියනවා. ඒ වගේම මේ ඩ්‍රැගන්ගෙන් මේ මකරගෙන් තුරු සාගතය නිරූපණය කරනවා කියලා කියනවා. ඒ වගේම මේ සර්පයාගෙන් ආගමට තියෙන තර්ජනය නිරූපණය කරනවා කියලා කියනවා. ඒ සේරම මැඩපවත්වගෙන මේ නගරය ආරක්ෂා කරන ඒන්ජල්ලා කීප දෙනෙක් තමයි මේ හතර කොන් වලින් අපිට පෙන්නලා තියෙන්නේ.
ඔන්න අර දර්ශනය පටන් ගන්න තමයි දැන් හදන්නේ. මේ නිව් ටවුන් හෝල් කියන එක ටිකක් පරණ පාටයි එහා පැත්තේ තියෙන ඕල් ටවුන් හෝල් එකට වඩා. ඒකට හේතුව තමයි මේ ඕල් ටවුන් හෝල් කියන එක දෙවන ලෝක යුද්ධයේදී බෝම්බ වලින් සම්පූර්ණයෙන් විනාශ වෙලා තියෙනවා. ඊට පස්සේ ඒක ආපහු රීබිල්ඩ් කරලා තියෙනවා. ටිකක් අහන්න ලැබුණ දුක හිතුණු දෙයක් තමයි අපිට මේ අපිට කිව්ව දෙයක් තමයි මේ මියුනික් වල අපිට පරණ පාටට පේන ගොඩාක් බිල්ඩින් දෙවන ලෝක යුද්ධයෙන් විනාශ වෙලා ආපහු සැරයක් හදපු ඒවා. පරණ පෙනුම එන්න නිකන් ගඩොල් වගේ කොන්ක්‍රීට් වලින් මේව හදලා තියෙනවා. හැබැයි අපිට පිටින් බලනකොට නිකන් ඒක නිකන් ඉලූෂන් එකක් වගේ. බොහොම පරණ පාටට තිබ්බට මේ හැම එකක්ම වගේ කොන්ක්‍රීට් වලින් ආපහු හදපු දේවල්. කොටිම මේ චර්ච් පවා ආපහු හදපු දේවල් කියලා තමයි කියන්නේ. මේක තමයි ෆ්‍රවුන් කිර්හේ. කිර්හේ කියලා කියන්නේ ජර්මන් භාෂාවෙන් පල්ලිය කියන එක. මේක තමයි අර නිකන් මියුනික් වල සිම්බල් එකක් වගේ තියෙන්නේ. අර ඈතට බැලුවම ටවර්ස් දෙයක් වගේ පේන්නේ මෙන්න මේ පල්ලිය. ඈතට මේක පේන්නේ මෙන්න මේ විදිහට තමයි. ටිකකින් අපි මේක ඇතුළට ගිහින් බලන්නයි හදන්නේ.
දෙවන ලෝක යුද්ධයේ බෝම්බ දානකොට මේක යම්කිසි කොටසක් විනාශ වෙලා තියෙනවා. ඒක නිසා මේ කාපෝ රීබිල් කරලා තමයි මේ පෝරු ටික මෙතන අපිට පෙන්වලා තියෙන්නේ. මෙන්න මේ වගේ හරිම අපූර්ව ගොතික් අක්ෂර වලින් ලියපු පෝරු ටිකකුත් මේ පල්ලියේ එළියෙන් අපිට දකින්න පුළුවන්. මේ තියෙන්නේ සෙන්ට් පීටර්ස් චර්ච් එක. මේ චර්ච් එකේ මුදුනට ගිහින් අපිට මේ මියුනික් නගරය බොහෝම අපූර්වට බලන්න පුළුවන්. අද අපි පොඩ්ඩක් සංචාරය ටිකක් ගිහින් ඉවර වෙලා ඉර බහින්න කිට්ටුව මේකට ඇවිල්ලා වටේම ලස්සනට බලන්න බලාපොරොත්තු වෙනවා. දැන් අපි ඒ චර්ච් එක ඇතුළට ගිහින් බලමු කොහොමද ඒකේ විස්තරය කියලා. Holy Spirit, and the book is 50 Shades of Grey. It's not as the book. අපේ මේ ගයිඩ්ගේ නම පැට්‍රික්. This is the symbol මියා of හෙන Ophidian. ආතල් ඩයල් This is එක. how it all got started. මියුනික් කියන වචනේ ඉංග්‍රීසි වචනේ. ඒ වුණාට මේකේ ජර්මන් වචනේ තමයි මුන්ෂෙන්. මුන්ෂෙන් කියලා කියන්නේ මංක් කියන එක. City of Monk. City of Monk කියන එක තමයි මේ මුන්ෂෙන් කියලා හැදිලා තියෙන්නේ. ඉතින් මේක මංක්ස් ලගේ සිටි එකක්. අර ඈතින් අපට පෙනුන අද්දක දිගාරගෙන ඉන්න මංක් ගැන විස්තරයක් තමයි අපට මේ පැට්‍රික් ඉස්සෙල්ලා කිව්වේ. මේ තියෙන්නේ වික්ටුවාලියන් මාක් කියන්නේ මාකට් කියන එක ජර්මන් වලින්. මෙන්න මේ මාකට් එක බොහොම වැදගත් මේ මියුනික් නගරයට. මේ මාකට් එක නිසා තමයි ඇත්තටම මියුනික් නගරේ බිහි වෙලා තියෙන්නේ. අපි කලින් වීඩියෝ එක සල්ස්බර්ග් පෙන්නුවා. ඒ සල්ස්බර්ග් වල තමයි ලුණු තිබුණේ ඒ කාලේ. ඉතින් එහෙතන් තමයි මේ බවේරියාවට ලුණු අරගෙන ආවේ ඊසා ගඟ හරහා. ඉතින් ඒ ඊසා ගඟ හරහා අරගෙන ආපු ලුණු බවේරියාවෙන් ඒ ඊසා ගඟේ මේ පැත්තට ගන්න පාලමක් හදලා තිබ්බා
ෆ්‍රයිසිං වල බිෂොප්. ඉතින් ඒ පාලම නිසා ලොකු ආදායමක් ඒ බිෂොප්ට හම්බ වුණා. මේ ආදායම හම්බන එක දැක්කා හෙන්රි ද ලයන් කියන කුමාරයා. ඒ කියන්නේ ඒ කාලේ බවේරියාවේ ඩියුක්. ඉතින් ඒ ඩියුක් ෆෙඩරික් බාබරෝසා කියන රෝමානු එම්පරර්ගේ, ඒ කියන්නේ රෝමානු අධිරාජ්‍යයාගේ ලොකු හිතවතෙක්. ඒ කියන්නේ යුද්ධ වලට ගොඩක් උදව් කරපු කෙනෙක්. ඒක නිසා මේ බවේරියාව සහ සැක්සනි වල පාලනේ බාර දීලා තිබ්බේ හෙන්රි ද ලයන් කියන කුමාරයාට, ඩියුක්. ඉතින් ඒ කුමාරයා මේ පාලමෙන් හම්බ වෙන ආදායම දැක්කට පස්සේ ඒකට ලෝභ හිතිලා එක රෑක හොරෙන්ම ඇවිල්ලා සොල්දාදුවෝ ධම්මලා මේ පාලම විනාශ කරලා ගිනිබත් කරලා දානවා. පස්සේ යාම පාලමක් හදලා ඒ සම්පූර්ණ ඒ ලුණු වෙළඳාම සහ ඒ අදාළ වෙළඳාම එයාගේ අතට ගන්නවා. හැබැයි මේක දැක්කට පස්සේ මේක නිසා අර ෆ්‍රයිසිං වල බිෂොප් මේ සම්බන්ධව පැමිණිලි කරනවා ෆෙඩරික් බාබරෝසට, රෝමානු අධිරාජ්‍යයට. ඊට පස්සේ හෙන්රිව කතා කරලා මේක ෂේප් කරන්න කොහොම හරි මේකට මොකක් හරි අලාභයක් ගෙවලා මේක ගෙවලා දාන්න කියලා හෙන්රි ද ලයන්ට කියනවා. ඉතින් අර ෆ්‍රයිසිං වල බිෂොප්ට මේ පාලමෙන් එන ආදායමෙන් යම්කිසි කොටසක් ගෙවනවා කියලා පොරොන්දු වෙලා මුන්ෂෙන් කියන නගරේ නම දාලා ඉස්සෙල්ලම ගිවිසුමක් අත්සන් කරලා තියෙන්නේ 1158 දී. අන්නේ 1158 දී තමයි ඉස්සෙල්ලම මුන්ෂෙන් කියන නගරේ ඩොකියුමන්ට් එක අපිට දකින්න පුළුවන් වෙන්නේ, සයින් කරන්න. එදා ඉඳන් තමයි මේ මුන්ෂෙන් නගරය බිහි වුණා කියලා අපි විශ්වාස කරන්නේ. ඉතිහාසයේ සාක්ෂි අපිට සපයන්නේ. ඉතින් මේ මුන්ෂෙන් නගරය තමයි බවේරියාවේ කැපිටල් එක විදියට එදා ඉඳන් අද වෙනකන් මේ විදියට තියෙන්නේ. මේ තියෙන්නේ චීස් වර්ග. ස්විට්සර්ලන්තේ චීස්. ක්‍රිස්මස් ළඟ එන නිසා දැන් ක්‍රිස්මස් ඩෙකෝස් එහෙම විකුණන්න තියෙනවා. හරිම ලස්සන ක්‍රිස්මස් ඩෙකරේෂන්. කුරුඳුව නම්බඩන් වගේ කුරුබඩු වලින් කරලා තියෙනවා.
කේක වේලම පළතුරු වර්ග. අද දවල්ට අපි දෙන්නගේ දවල් කෑම දෙක තමයි මේ තියෙන්නේ. අල චිප්ස් සහ ෆිෂ් ඒ වගේම ඉස්සු ටිකකුත් තියෙනවා මයොනිස් එක්ක. අපි කන්නයි හදන්නේ. මේ බවේරියාවේ මෙන්න මේ වගේ ටවර් එකක් හැම තැනම හැම නගරයකම වගේ තියෙනවා. මේක බොහොම අපූරු ටවර් එකක්. ඒ කියන්නේ මෙන්න මේ ටවර් එක හැම නගරයකම තමන්ට දෙන්න පුළුවන් දේවල් තමන්ගේ නගරයෙන් අනිත් අයට දෙන්න පුළුවන් දේවල් මොනවාද කියලා තමයි දාලා තියෙන්නේ. නිකන් හරියට අර ඒ කාලේ Google Map එකක් වගේ තමයි මෙන්න මේ ටවර් එක. තමන්ගේ නගරයේ තියෙන්නේ මොනවද, ඒවට යන්නේ කොහොමද, ඒ වගේ දේවල් මාක් කරලා තියෙන්නේ මෙන්න මේ ටවර් එකේ. හැම නගරයකම වගේ බවේරියාවේ ඔයාලට මේ බවේරියාවේ ටවුන් වල විද්දොත් හැම නගරයකම හැම ගමකම වගේ ප්‍රධාන වශයෙන් මෙන්න මේ ටවර් එක තියෙනවා. මේක තමයි ඔෆ් ප්‍රව් හවුස් මියුනික් වලට එන කෙනෙක් අනිවාර්යයෙන්ම බලන්න ඕන දෙයක්. මේක පොඩ්ඩක් ඇතුළට ගිහින් බලමු. මේක පිටින් මෙහෙම පෙවුනට 1589 දී පළවෙනි මැක්සිමිලියන් ඩූක් තමයි මේක හදලා තියෙන්නේ. මැක්සිමිලියන් ස්ට්‍රාස් මැක්සිමිලියන් ස්ට්‍රීට් එක. මේ ස්ට්‍රීට් එකේ තමයිලු මියුනික් වල පොසත්ම කට්ටිය ඉන්නේ.
මේ තියෙන්නේ මියුනික් වල රජතුමාගේ රජමාලිගය. මියුනික් රෙසිඩන්ස් කියලා තමයි මේකට කියන්නේ. මියුනික් වල හිටපු මැක්ස් සහ ලුඩ්විග් කියන රජවරු දෙකොල්ලම ඉඳලා තියෙන්නේ මෙන්න මේ රජමාලිගයේ තමයි. මේ අපිට පේන්නේ මියුනික් ඔපෙරා හවුස් එක. මියුනික් තියටර් කියලා තමයි කියන්නේ. එතන කියලා තියෙනවා බවේරියන් ඩෝග්ස්ලගේ රෙසිඩන්ස් එක තමයිලු මේක. 1508 ඉඳන් 1918 වෙනකන් එයාලා සතවර්ෂ ගණනාවක් තිස්සේ මේ කින්ඩම් එක පාලනය කරලා තියෙනවා. එයාලගේ රෙසිඩන්ස් ඒරියා එක. එහෙනම් නැත්නම් රජමාලිගය තමයි මෙන්න මේ තියෙන්නේ. Don't want to spot. But I wanted to bring you guys all here because this is a big group. We are growing. Nice. Yeah. My mother told me I have a booming voice. Remember at the beginning of the tour we talked about how Munich got painted to look like it was old? Well, this is the most extreme example of this you are going to see. This was all completely destroyed during the Second World War to try and recreate their beauty. මේ වීදියට කියන්නේ රෙසිඩන්ස් ට්‍රාස කියලා. ස්ට්‍රාස කියන්නේ වීදිය, රෙසිඩන්ස් වීදිය. හැබැයි මේ නම පස්සේ තමයි දාලා තියෙන්නේ. ඔයාලට පේන මේ බෝඩ් එකේ එච් අකුරක් බාගෙට ඉතිරි කරලා තියෙනවා. මේ එච් අකුරෙන් කියන්නේ හිට්ලර් සම්බන්ධ දෙයක්. ඒක වහලා තමයි මේ රෙසිඩන්ස් ට්‍රාස කියන එක ගහලා තියෙන්නේ. ඒ වගේම මේක වැහුවා කියන එක පේන්නම තමයි මේ දේ කරලා තියෙන්නේ. මේ වීදිය තමයි හිට්ලර් එයාගේ හමුදාවත් එක්ක ඉස්සෙල්ලම රාජ්‍ය බලය අත්පත් කරගන්න කැරැල්ලක් ආරම්භ කරේ මෙන්න මේ වීදිය දිගේ ගිහිල්ලා කියලා තමයි කියන්නේ. මෙතන මේ පේන සිංහයෝ දෙන්නගේ බොහොම අපූර්ව කතාවක් තියෙනවා. එක සිංහෙක් බලාගෙන ඉන්නේ රජමාලිගාව දිහා. අනිත් සිංහයා බලාගෙන ඉන්නේ චර්ච් එක දිහා. මේ සිංහයන්ගේ නිරූපණය වෙනවා කියලා කියන්නේ මේ මියුනික් වල බවේරියාවේ ජනතාව. හැබැයි මේ රජමාලිගය දිහා බලාගෙන ඉන්න සිංහයා කට ඇරගෙන ඉන්නේ. පල්ලිය දිහා බලාගෙන ඉන්න සිංහයා කට වහගෙන ඉන්නේ. මේකේ නිරූපණය වෙනවා කියලා කියන්නේ ජනතාව රාජ්‍ය පාලනය ප්‍රජාතන්ත්‍රවාදී රාජ්‍ය පාලනයට විරුද්ධව හඬ නගන්න ඕන. හැබැයි පල්ලියට විරුද්ධව නම් හඬ නගන්න හොඳ නෑ කියන එක තමයි මේ සංකේතවත් කරලා තියෙනවා කියලා කියන්නේ. මේක තමයි අපි මියුනික් වල දැකපු ඇතුලෙන් ලස්සනම පල්ලිය. අභ්‍යන්තරයේ ලස්සනම පල්ලිය තමයි මේක. මේකේ නම තියටෙන කිර්ෂේ.
මේ ටුව එක හරිම වැදගත්. ගොඩාක් දේවල් අපිට ඉගෙන ගන්න පුළුවන් වුණා. යුරෝප් වල ටුව එකක් එනවා නම් ඔයාලට මෙහෙම ෆ්‍රී ටුවර්ස් බුක් කරන්න පුළුවන් guruwalk.com කියන සයිට් එකෙන්. Heart of Munich කියන පැට්‍රික් කරපු මේ ටුව එක අපි ලින්ක් එක පහලින් දාන්නම්. Subscribe to Travelling Lovebirds. ඊළඟට අපි යන්න හදන්නේ ෆ්‍රීඩන් සැංගල් කියන ස්ටැචුව එක බලන්න. Angel of Peace. එහෙමත් නැත්නම් සාමය ප්‍රතිමාව කියලා තමයි ඒකට කියන්නේ. ගිහිල්ලා බලමු. දැන් ඉර බහින්න ළඟයි. ඒක නිසා අපි ඉක්මනට යන් සෙන්ට් පීටර්ස් ටවර් එකේ මුදුනට. මේ දැන් ඒකේ උඩට යන ගමන් සන්සෙට් එකට ඔන්න වෙන්න තියෙන්නේ. අපි සන්සෙට් එක බලන්න පුළුවන් කියලා හිතනවා. දැන් වෙලාව 4:00යි 4:47ට තමයි සන්සෙට් එක දිනනවා කියලා තියෙන්නේ. බලමු උඩට ගිහින්. උඩදී හම්බෙමු. පඩි 150ක් තියෙනවා නේ. අර ඇටින් පේන මොකද්ද බලන්න. අපි කලින් සතියක ගන්නපු ඔලිම්පියා ටවර් එක.
ඔන්න ඉතින් අපි අද සිටි ටුවර් එක ඉවර කරලා දැන් ගෙදර යන්නයි හදන්නේ. ඉතින් අපිට ලස්සන දේවල් ටිකක් පෙන්නුවා, වටිනා දේවල්. අපි හිතනවා ඔයාලා බලයි කියලා. ඉතින් මේ වගේම තවත් ලස්සන ඉතිහාසය සම්බන්ධ ඒ වගේම ලස්සන තැන්වල වීඩියෝස් බලන්න කැමති නම් අපේ channel එක තාම subscribe කරලා නැත්නම් පල්ලෙහා subscribe button එක click කරලා subscribe කරන්න. බෙල් අයිකන් එකත් ක්ලික් කරලා තියාගන්න. අපි වීඩියෝ එකක් දාපු ගමන්ම ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. එහෙනම් ඉතින් අපි අද ගිහිල්ලා එන්නම්. ඊළඟ දවසක ලස්සන වීඩියෝ එකකින් ආයෙත් හම්බ වෙමු. බයි.